මෙවර එල්පල් තරඟාවලියේ කළම්බෝ සහ ඇන්ඩි කණ්ඩායම් මත තරගය අද පැවැත්වුණා. එහිදී කොළම්බෝ කණ්ඩායමට තිවුණු ජයක් හිමි වුණ. කෙසේ වෙදත් තරගෙන් අනතුරුව දෙපිලේ ක්‍රීඩකින් අතට අත දීමේදී කැන්ඩිපිලේ නායක වනිදු හසරංග කළම්බෝ පිලේ චාමික් කරුණාරත්නට අතට අත නොදී ඔහුව මගහැර යන අයුරු මේ වන විට සමාජ මාධ්‍යවල බොහෝ දෙනාගේ කතාවහට ලක් වී ඇත. මීට පෙරද වනිදු හා චාමික අතර කිසියම් විරසකයක් ඇති බවට ආරංචියක් සමාජ මාධ්‍ය අතර ප්‍රතිර ගියා. අද සිදුවීමත් සමග එම ආරංචිය නැවතත් කරලියට පැමිණ ඇත. මෙවැනි උණුසුම් ක්‍රිකට් තොරතුරු දැනගන්න දැන්ම SL ක්‍රිකට් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න, SL ක්‍රිකට් Facebook page එක ෆලෝ කරන්න, SL ක්‍රිකට් TikTok profile එක ෆලෝ කරන්න, වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් එකක් දාලා යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න.